අපි දොර ස්වභාවිකව ඇරෙනවනේ. ඒකට අපි ඒ හින්දා අපි කියනවා ජපනීස් වලින් ජිදෝ දොଆ කියලා. ජිදෝෂා දන්නවනේ? මෝටර් රථේ, මෝටර් රථේ. එහෙනම් ජිදෝ දොଆ කියලා කියන්නේ ඔටෝ ඩෝ කියන එක. එහෙනම් අපි යනවා, අපි යනකොට දොර ඇරෙනවා. කවුරුවත් හිටියද දොර අරින්න? නෑනේ? හරි. ඔන්න පළවෙනි එක. යාපිකෝ එකට ඇතුළු වෙනවා. ඇතුළු වෙනකොට අර ජිදෝ දොଆ ඔටෝ ඩෝ එක ඇරෙනවා. මෙන්න දොර. ඔයා ඇතුළට එනවා. මම එන්න එන්න සර් ඇතුළට. මං මොකද්ද කරේ දොර? අරිනවා. අරිනවා. දැන් මට අර ඇරෙනව එන්නේ කොහාටද? එයා ජිදෝෂිද තදෝෂිද? එයා ජිදෝෂි ස්වභාවික වෙන්නේ. අර ඔයා එද්දි මම එන්න මැඩම් කියලා දොර ඇරියා. ජිදෝෂිද තදෝෂිද? තදෝෂි. දැන් තේරුණාද?